වෙන සීන් නැති. එහා පැත්තේ හරි හරි මුන් දෙන්න එනවා. ඔන්න ගහන්න බලන් හිටපන් ගහන්න බලන් හිටපන්. ඒ ගහපන්. බ්‍රෝ කොට අනිත් උන් එනවා අනිත් උන් එනවා අනිත් උන් එයි. අනිත් උන් එනවා අනිත් උන් එනවා. අरे හා. ද ඒ ආ හරි හරි හරි. Okay boys. What the? ඕයි. ළමයිත් හදලා උන්ට මචං නමුත් තියලා මුන් දෙන්න කෝල් එකේ ළමයි හදනවා නෑ. ඒ ඕකෙන් වරෙන් ඕකෙන් වරෙන් ඕකෙන් වරෙන් ඕකෙන් වරෙන්. මට මේ ඔයි එනම හැකර් නේ. දැන් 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 මෙතන ඉඳන් කරන්න ඕන බං ස්කොඩ් එකක් එද්දි අපි වෙඩි තියනවා. හරිද? එතකොට උන් ටෙලිපෝට් වෙනවා. ටෙලිපෝට් වෙද්දි මෙතෙන්දි හැංගිලා ඉන්නේ. ඔව් ඔව්. ඔව් ඔව් දැන් මෙතන ඉඳන් වෙඩි දී දී ඉන්නවා. හරිද? එතකොට එනිමි එනවා මෝඩියෝ වාගේ. ඊට පස්සේ මචං ආපු ගමන් උන් මේකෙන් ටෙලිපෝට් වෙනවා. ටෙලිපෝට් වෙන ගමන් සටපට කාලා දෙනවා. තේරුණාද? ගිරි ගිරි ගාලා ගැහුවා. මෙතන එළියට යන්නත් බෑ නේ කාට. කොහෙන්ද කොහෙන්ද ඇවිල්ලා තියෙන්නේ? ඒකනේ බං. හරි හරි ඌ බලලා ඇවිල්ලා. බ්‍රෝකන් ගහන්න යන්න එපා වරෙන්කෝ ඒ වරෙන්කෝ. ඒ ඒකේ අපි පේනවා වගේ නිකන්. නෑ නෑ පේන්නේ නෑ පේන්නේ නෑ. එහා පැත්තෙන් වරෙන් එහා පැත්තෙන් වරෙන් එහා පැත්තෙන් වරෙන්. එහා පැත්තෙන් වරෙන්. මේක වෙන්නේ ඇතුලේ. ආ නෑ. නෑ නෑ එහා පැත්තෙන් වරෙන් මුල්ලේ. එහා පැත්තෙන් වර අඩා. ආ ඒක දිව්ව යන්න. අර අර කුඩ එකෙක් බලාගෙන ඉන්නවා. තනියෙන් එන්න බයයිද කොහෙද බං? බල එක එක ඒවා නෑ නේ බං. ආ ඌට දැන් ඇහිලා තියෙන එක නෑ නෑ. ලයිව් එකේ නෑ පේන්නේ නෑ ඇතුළට. ආ මේ එහා පැත්තෙමුත් දෙනවා හරි එහා පැත්තෙමුත් දෙනවා. මේ ඔක්කොලම වෙඩි තියන්න එපා. ඔය එක එක වෙඩි තියපන් එක එක වෙඩි තියපන්. ඒතර එක එක ඉන්නවා වගේ නේ පේන්නේ. මේ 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 ගෑණි බලාගෙන ඉන්නේ ඈ. කොහොමද ආවා? වෙයි ඈ. වරෙන් හත්තියේ. ඒකේ තියෙනවනේ. නෑ ඒ එන්නේ නෑ එන්නේ නෑ. ඔය වරෙන්! අපේ එක වෙඩි තියපන් අපේ එක වෙඩි තියපන් අපේ එක වෙඩි තියපන් යන්න එපා. ඒ ඇති. හරි හරි වෙන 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 එකෙක් එන්නේ වෙන එකෙක් එන්නේ. ඇති ඇති වෙඩි තියන්න එපා ආයේ. ආයේ වෙඩි තියන්න එපා. අපේ උන් ආයේ වෙඩි තියන්න එපා. එන්න දීපන් එන්න දීපන්. නෑ උඹයි මයි ගහගමු එතකොට උඩ පෙන්නනවා වලියක් වගේ. නමුත් නෑ හත්ති කියලා ගන්න එපා. ඔය ඉන්න බං ඔය ඕකයි. තව එකෙක් එනවා මේ තව එකෙක් එනවා. හරි ඌ නම් එයි වගේ ඌ නම් එයි වගේ. ආ ඔව්. ඔහොම හිටපන් බ්‍රෝ ඔහොම හිටපන්. වෙන සීන් නැති එහා පැත්තේ හරි හරි මුන් දෙන්න එනවා. ඔන්න ගහන්න බලන් හිටපන් ගහන්න බලන් හිටපන්. ඒ ගහපන්. බ්‍රෝ කොට අනිත් උන් එනවා අනිත් උන් එනවා අනිත් උන් එයි. අනිත් උන් එනවා අනිත් උන් එනවා. අरे හා ස්ක්වොඩ් එකක් බං ඈ. අන්න අන්න එන්න යන්න එන්න යන්න එන්න යන්න එන්න යන්න එන්න යන්න. රෙඩි වෙලා ඉන්න රෙඩි වෙලා ඉන්න රෙඩි වෙලා ඉන්න. මාත් ගහපන් ගහපන් ගහපන්. අපේ අපේ Quadra kill. තව එනවා තව එනවා බ්‍රෝ කොට යන්න එපා. අර වරෙන් කියන්නේ නැත්තම් පැල්ලයි. අයියා අපි අපි ලාස්ට් මෑන් ගහපන් පන්නපන්. ඌ විතරයි ඉන්නේ. Dominating. Squad down කරන්න එපා අඩේ. ඉවරයි ස්කොඩ් ඩවුන්. දෙල්ල. අපේ අප්පෝ. අඩෝ රිපෝට් එකක් ගහයි දන්නේ නෑ බා. ඔව් බං මේ. අර කෙලිය. මම ඒකයි කිව්වේ ලාස්ට් ඒ ලාස්ට් මෑන් මරන්න එපා යන්න දීපන්. යන්න දීපන් යන්න දීපන් යන්න ගහන්න එපා මේ මේ මේට ගහන්න එපා මේට ගහන්න එපා මේට ගහන්න එපා. හා හා හා. බ්‍රෝකන් උඩ ගහන්න එපා යන්න දීපන්. උඹ වරෙන් මේට උඹ වරෙන් උඹ වරෙන්. ඌ ෆයර් යනවා ඌ ෆයර් යනවා. යකෝ ඕක නැත්තම් රිපෝට් ගහනවනේ බං අපිට. හරි හරි ඌට යන්න දීපන්. ඕක නැත්තම් රිපෝට් ගහයි බං අපිට. බ්‍රෝකන් උඹ ගාව එකෙක් ඉන්නවා. අන්න අන්න හීල් කරනවා. ඌ හීල් කරනවා. හරි හරි හීල් කරාට අවුලක් නෑ. හීල් කරා හීල් කරා හීල් කරා. උන් ටික. අපේ අප්පෝ හෙනම IQ EQ ඔක්කොම නේ බං. ඒකනේ. උඹ කොහෙන්ද බං මේක දැක්කේ? ආන් අරු ගැහුවා.. නෑ නෑ හීල් කරා බං. ඌ නොක් වුණයි. අම්මට මේ මෙතන තව එක් බං. ඊට කරා වන් බුලට්. Unstoppable! අඩෝ පීක් වල එනිමි ටික මව්වා. ඔව් තව එක් බහිනවා තව එකෙක් පීක් කරනවා බහිනවා. නෑ නෑ මේ. ඔව් උඹලා ඉස්සරහට බැස්සවා. මෙහෙට වරෙන්කෝ ඇතුළට ඒ. එන එන. ඒ මේ මට මට නෙමෙයි පීක් කරලා එළියට බැස්සා විල්ලා. ඔය ඉස්සරහ ෂොප් එක ගාවෙන් ටෙලිපෝට් යන්කෝ. අන්න අන්න එකෙක් ඉන්නවා බ්‍රෝ. ඒ ඌ අර ඉස්සෙල්ලා ගහපු. ඉවරද බං? මොකද්ද මේ? මේ කොහෙද මේ ඉන්නේ? Rampage! තව එනවා තව එනවා තව එනවා තව එනවා තව එනවා තව එනවා. ඒ වෙන එකෙක් ඌ දන්නේම නැති එක ඌ දන්නේම නැති එකෙක්. ඔන්න ආවා. අපේ අප්පෝ. ඔයි ඔයි ඔයි. ඒ මේ බිත්තිය නේ බං. ඔව් නැති ආච්චි ගාවට මේ හයිටි මේක ඇතුළේ ලූට් තියෙනවා බං. මේ මේ ස්කොඩ් ඩවුන් එක ගමන් මේකෙන් එළියට බලපන් එහා උන් රිපෝට් ගන්න. කට්ටි ගොඩයි. උන් තව එනවා තව එනවා. තව එනවා තව එනවා තව එනවා. ඒ ඔක්කොම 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 වෙඩි තියන්න එපා ඔක්කොම වෙඩි තියන්න එපා. එයි එයි. අය ටෙලිපෝට් වෙනවා ටෙලිපෝට් වෙනවා බය වෙන්න එපා ටෙලිපෝට් වෙනවා. ටෙලිපෝට් වෙනකම් ඉඳපන්. උන් බලන කොයි බිල්ඩින් නෑ නෑ අර දුර අර ටෙලිපෝට් වෙනකම් ඉඳපන් ටෙලිපෝට් වෙනකම් ඉඳපන්. අන්න අන්න අර අරු අරු ගොනා මචං. උගේ අර ගොම් මූණක් තියෙන පේනවද? ඔන්න එනවා ඔන්න එනවා ඔන්න ආ නෑ ඌ ආන් ගියා. ඌ ආවේ නෑ. නෑ නෑ ඕක ටෙලිපෝට් වෙන්න ඕන ටෙලිපෝට් වෙන්න ඕන. ඌ බලන්නේ දැන් කොහෙන්ද ගහන්නේ ඔව් කියලා. ඔව් ඌට හොයාගන්න බැරුව ඉන්නේ. ටෙලිපෝට් වෙයන් බං ටෙලිපෝට් වෙයන්. ආ තව එනවා පීක් වලට. හරි යෝ මං හිතන්නේ ඌ ටෙලිපෝට් වෙන එක දන්නේ නෑ බං. නෑ නෑ ඕක දැන් එකෙක් දැක්කම හරි. අන්න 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 එන්න එන්න අන්න එන්න එන්න. නෑ තව. හරි දැන් ටෙලිපෝට් වෙනවා ලොවෙත් ලොවෙත් එනවා ඈ. නෑ බං කරන්නේ ඒක. ආපු ගමන් මරන්න එපා යකෝ මරන්න එපා. ඒම් කරා විතරයි බං. ඒ නොක් කරා යන්න යන්න එළියට යන්න එළියට එළියට එළියට. Killing spree! ඔය ඔය. අයම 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 බල බල බල. මේ මගේ FPS FPS එක මොකද්ද වුණා බං? 10 වුණා ගියාම. අඩෝ සුපිරිම මැච් බං බොයිස් ලයික් කරමු හැමෝම. අඩෝ සෝන් වෙනවා බං. ඔය කිල් අටක් බං මේ මේක ඇතුලේ ඉඳලා. මට එතන එකක්වත් ආවේ නෑ කියනවා. මේක අන්තිමට ගහන්න බෑ කියපන්කෝ. දැන් යකෝ. ඔව් ආ සෝන්. කිල්ලට යනවා සෙට් එකම. මට මට නේ මන්න ඕක ඇතුලේ ගියම කිල් දෙකක් කොහෙද බ්‍රෝ කනේ ගැහුවේ. ඔය ළඟ නෙමෙයි. හරි හරි ඒකටත් එක්ක ළඟ බෝර් එක. මේ මාර මාර. තියෙන්නේ. බෝල් කරනවා. මට ඒ. සිරි බං. පිච්ච අය ඕනේ. තලනවා හිට අය. මේ කොයින් තියෙනවා නම් පිටිපස්සට ගිහලා හිලක් දාගෙන එනවා. මට ඔව් මට්ටම් ගාව කොයින් නෑ. රොකන උඹ ගාව ඒ ඔය අම්මෝ. ඒක නම් එන වාතල් එක. කොයින් නැද්ද බලපන් කකා කොයින් නැද්ද බලන්. නෑ. නෑ බං. ඒ බං කොයින් නැත්තේ මුං ගාව. අඩෝ හෙනම ට්‍රික් තමයි. පීක් වලම තිබ්බනම් සුපිරි බං සෝන් එක. Wipeout! ඇතුලේම. අම්මට මේ මෙතන තව එකෙක් බං. රෝගන් එතන තුන් දෙනෙක් ඉන්නවා. වේල් කුඩ කුඩ ගහනවා බං. ඔන්න ඔන්න ඔන්න. ඕක අහුවෙනව නේද? එල. ඒ ඒ බ්‍රෝකන් ගහ. එකක් ගහපන්. යකෝ එකයි. මොකද්ද බං එතන උනේ? ඒ බිල්ලා එතන වැදිලා තියෙන්නේ නෑ දෙන්නෙක්ට. දෙන්නෙක්ට බර දැනෙන්න. අම්මට අර අරු ඔන්න ඕක බං හෙඩ් එක ගහනවා ඉස්සෙල්ලා සුපිරියට. අපරාධය ඉස්සල්ලා අපි අතෑරියේ ඕව. ඔව් බං මූ අතෑරියේ. ඉස්සෙල්ලා අතෑරපු එක. වයිටි නෙවෙයි මුල්ලේ බූයා ඊසි බං. අඩෝ අඩෝ ගැම්මඩෝ ගැම්ම බං. අඩෝ ගැම්මනේ බං.. අම්මට මේ මොකද්ද මේ උනේ බ්ලැක් ස්ක්‍රීන් එකක් නනේ බං. හලෝ? අයියෝ එමියුලේටර් එක බග් වුණාද බං? අඩෝ එමියුලේටර් එක බග් වෙලා බං. ෂික්. මේ ලබ් එමියුලේටර් එක හරියන්නේ නෑ ඔයි මුල්ලියේ. ඕයි පොඩ්ඩක් ඉන්න මුල්ලියේ. මේ එමියුලේටර් රෙද්ද. ඒ ආ හරි හරි හරි. Okay boys. What the? ඕයි. හරිනේ ඕයි බ්‍රෝකන් ඕයි. ඒ ඇකවුන්ට් එක ඉවරයි බං. Account has been suspended. අඩෝ බග් එකක් කරේ හලෝ. ඕයි. ඕ මේ අඩෝ ෆක් ඇකවුන්ට් එක ඉවරයි ඕයි. කෝ මේට? හලෝ. What the ඕයි අඩෝ එක ඒ ඒක තමයි අපිත් බලන් හිටියේ. මොකද්ද උනේ? ඇකවුන්ට් එක සස්පෙන්ඩ් බං. සිරාවට. මේ මේට ඩිස්කෝඩ් එනවලු. අර බිල්ලා ඇකවුන්ට් එක බෑන් නේද? ඔව්. What the හරිනේ ඉතින් පුකේ අමාරුව. ඕයි අඩෝ මේ අපිටත් එයිද එතකොට? දැන් MK ඕයි මේ මේ බ්‍රෝ your account it මේ බ්‍රෝ කනයත් එකපාරට ඔෆ්ලයින් ගියා හැබැයි. සස්පෙන්ඩ්. අම්මට බ්‍රෝකන් එක ගියාද? ඌත් ඔෆ්ලයින්. එහෙනම් බ්‍රෝකන්ගේ අඩෝ බ්‍රෝකන් ගේ එකත් ඉවරද? ඔය ඉතින් බ්‍රෝකන්ට කෝල් එකක් දාමු. බ්‍රෝකන් ඩිස්කෝඩ් එන්නලු. අනේ දාලා. ඔයි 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 උඹලා මේ මගේ ඇකවුන්ට් එක බෑන් වුණාම හිනහ වෙන්නේ නේ. ආ එහෙම බෑන් කරන්න ගැරි නෑ යකෝ මේ කෑල්ල වාගේ හරිද? පිස්සු හැදෙයි. ඒ වෙන ඇකවුන්ට් එකක් මුල්ලි හරි. එහෙම යකෝ මගේ ඇකවුන්ට් බෑන් වෙන්න. පිස්සු හැදෙයි. මේ තියෙන්නේ එහෙම ඇකවුන්ට් බෑන් වෙනවා ඩෝ මගේ. ආ තේරුම් ගනින් හරි. ඊසි ඩෝ ඊසි හරි. මං මේ පොඩි ප්‍රැන්ක් එකක් කරේ හරිද? ඩෝ ඇකවුන්ට් බෑන් වෙන්න පිස්සු හැදෙයි. අඩේ බිල්ලගේ එක අඩෝ චැට් එක උන් තොපි හිනා වෙන්න බලන් හිටියා නේ. බිල්ලා එතකොට එච්චර කන්ටැක්ට් පහර හැට. ඕයි තප්පර දෙකෙන් බිල්ලා බෑන් වෙච්ච ඇකවුන්ට් එක හදාගත්තා. අන්න ඒකයි අහගන්න කියපන් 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 කියපන්. අඩෝ බොරුවට බං කෑල්ල ගැරේ නෑගේ කෙල්ල කියන්නේ. යකෝ තප්පර දෙකයි බං කාටද පුළුවන්? ඊසි තේරුම් ගනින් අඩෝ. බිල්ලා ෆ්‍රී ෆයර් ඇකවුන්ට් බෑන් අයින් කරනු ලැබේ. ඊසි ඩෝ ඊසි. අද රෑට චැට් එක අයියේ මගේ එක බෑන් වුණා අරන් එන්නකෝ. අයියේ මගේ එක. ඕයි කොහොමද අන්න ඒකයි ඩෝ ගැම්ම. ඊසි බං ඊසි.